පුංචි දෙයක් කියන්නද? අපි මොනතරම් අකමැති වුණත් අභියෝග කියන දේවල් අපිව හැමදාමත් හොයාගෙන එනවා. ඒ විතරක් නෙවෙයි, බාධක, කම්කටොළු, දුක මේ හැම දේමත් අපේ ජීවිතයට නිරන්තරයෙන්ම එනවා. ඒ හැම තැනකදීම තමන්ගේ ආත්ම ශක්තිය විශ්වාස කරන්න. කිසිම වෙලාවක ප්‍රශ්නයක් ආවහම මනසින් කඩා වැටෙන්න එපා. ඒ හැම තැනකදීම තමන්ව විශ්වාස කරලා තමන්ගේ ජීවිතයට එන අභියෝගවලට නොබියව මුහුණ දෙන්න පුරුදු වෙන්න. මොකද අභියෝග වලින් පලා යනවට වඩා අභියෝගවලට අභියෝගයක් වෙන්න. එතකොට ජීවිතේ සාර්ථක කරගන්න ඔයාට පුළුවන්. තෙරුවන් සරණයි. පුංචි දෙයක් කියන්නද? අපි මොනතරම් අකමැති වුණත් අභියෝග කියන දේවල් අපිව හැමදාමත් හොයාගෙන එනවා. ඒ විතරක් නෙවෙයි, බාධක, කම්කටොළු, දුක මේ හැම දේමත් අපේ ජීවිතයට නිරන්තරයෙන්ම එනවා. ඒ හැම තැනකදීම තමන්ගේ ආත්ම ශක්තිය විශ්වාස කරන්න. කිසිම වෙලාවක ප්‍රශ්නයක් ආවහම මනසින් කඩා වැටෙන්න එපා. ඒ හැම තැනකදීම තමන්ව විශ්වාස කරලා තමන්ගේ ජීවිතයට එන අභියෝගවලට නොබියව මුහුණ දෙන්න පුරුදු වෙන්න. මොකද අභියෝග වලින් පලා යනවට වඩා අභියෝගවලට අභියෝගයක් වෙන්න. එතකොට ජීවිතේ සාර්ථක.